Colombo Shopping Festival 2025. ඔන්න ඉතින් හරියටම අප්‍රේල් 11 වෙනකම් විතරයි මේ චාන්ස් එක තියෙන්නේ. මේ දවස්වල BMICH එක ගැන හැමෝම කතා වෙනවනේ. ඉතින් අනිවාර්යයෙන්ම කොළඹ අවට ඉන්න හැමෝම එන්න ඕනි තැනක් තමයි BMICH එක කියලා කියන්නේ. අපි දැන් ඇවිල්ලා තියෙන ස්ටෝල් එකට අපි කතා කරමු මේ ස්ටෝල් එක ගැනත් සහ මේ දවස්වල කොයි විදිහටද ඔයාලගේ ස්ටෝල් එකේ කලෙක්ෂන් එක යන්නේ, ගෑනු ළමයින්ට ඇඳුම් වෙනම තියෙනවද, පිරිමි ළමයින්ට තියෙනවද සහ ඩිස්කවුන්ට් කොයි විදිහටද යන්නේ? ඔව්, මේ පාර අපි 75ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. රුපියල් 500 ඉඳන් ටොප්ස්, ටී-ෂර්ට්ස් ඒ වගේ ඒවා ගන්න පුළුවන්. ඩ්‍රෙසස් ඒත් එක්කම අපි ඔෆිස් වෙයාර් කලෙක්ෂන් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා තියෙනවා. ඒකත් මෙහෙ තියෙනවා. ඒ වගේම අපේ ඔන්ලයින් ට්‍රෙන්ඩින්ග්ම යන සිපර් ටොප් කියන එකත් අපි මෙහෙට ගෙනල්ලා තියෙනවා. ඒත් එක්කම තව අලුත්ම දෙයක් අපි යුනිසෙක්ස් ඕවර්සයිස් ටී-ෂර්ට්ස් උත් දාලා තියෙනවා. ඒක ෆස්ට් ටයිම් අපි යුනිසෙක්ස් දාන. හොඳයි, ඉතින් ලස්සනට අඳින්න ඕනි හැමෝම, විශේෂයෙන්ම අවුරුදු සමයේ ලස්සනට ඇඳලා කරලා වැඩට යන්න ඕනි හැමෝම එන්න ඕනි තැනක් තමයි BMICH එකේ තියෙන shopping festival කියලා කියන්නේ.